හරි අද වීඩියෝ එකේ ටොපික් එක no cost high quality voice record. මං හිතන්නේ මම මේ කතා කරන්නේ ඔයාට ක්ලියර් ඇහෙනවා. background noise එකක් ඇහෙන්නේ නැහැ. හැබැයි බලන්න මම මේ method එක use කරේ නැත්නම් මගේ මේ වෙලාවේ තියෙන background noise එක. හරි මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්න ප්‍රධාන හේතුවක් තමයි ගොඩ දෙනෙක්ට තියෙන ප්‍රශ්නේ තමයි background noise එක. සමහර අය හොඳ mic purchase කරලා ගෙදර ගිහලා මේක try කරලා තියෙනවා. හැබැයි purchase කළ mic එකක් ගෙනාවත් background noise එක වැඩි හින්දා ඒක ලොකු ප්‍රශ්නයක් record එකට. හැබැයි මේ මම කියන method එකේ නම් ඔයාගේ phone එකයි තව desktop එකේ software එකයි විතරයි use කරන්නේ. ඒ හින්දා background noise හින්දා කවුරු හරි කෙනෙක් YouTube හෝ තව lessons කරන්න ඉන්නවා නම් ඒක නතර කරන්න එපා. මේ method එක use කරන්න හිතේ තියෙන channel එක start කරන්න ප්‍රශ්න තියෙනවා නම් comment එකක් දාන්න. හරි මම මේ channel එකේ කරන හැම වීඩියෝ lesson එකක්ම මම විසින්ම try කරලා හරි ගියොත් විතරයි ඒක වීඩියෝ එකක් විදිහට publish කරන්නේ. දැන් මම මේ method එක පාවිච්චි කරන්න කලින් ඔයගොල්ලෝ දන්නවා ඇති OBS ඒ වගේ screen records එතකොට purchase කරපු mic ඒ වගේ ගොඩක් දේවල් check කරලා තමයි මේ method එක use කරලා හරි ගියාට පස්සේ මේ වගේ වීඩියෝ එකක් කරන්න. ඒ හින්දා subscribe කරලා තියාගන්න. right. මේ method එකේදී use වෙන්නේ ඔයාගේ phone එකයි ඔයාගේ laptop එකයි විතරයි. වෙන mic ඕනේ නැහැ. මේකට ගොඩ දෙනෙක් පාවිච්චි කරලා ඇති Womic කියන software එක. හැබැයි Womic එක විතරක් use කරලා background noise එක remove කරගන්න බෑ. මේකට ඔයා phone එකට install කරගන්න ඕනේ මෙන්න මේ Womic කියන software එක. ඒක Android phone වලටත් තියෙනවා, Apple phone වලටත් තියෙනවා. Android phone එකක් නම් Play Store එකට ගිහිල්ලා Womic කියලා type කරලා මේක install කරගන්න පුළුවන්. ඒ වගේම මේක ඔයාගේ laptop එකට හෝ computer එකට මේකේ PC version software එක දාගන්න ඕනේ. ඒ link එක description එකේ දාලා තියෙනවා. මේකෙන් වෙන්නේ ඔයාගේ phone එකේ mic එක ඔයාගේ PC එකේ mic එක විදිහට පාවිච්චි කරනවා. අපි මේකට ඔයාගේ laptop එකට හෝ computer එකට Zoom app එක use කරනවා. Zoom app එකෙන් settings හදන විදිහ මම පෙන්නන්නම්. හරි ඔයා Womic එක ඔයාගේ phone එකට install කරගත්තට පස්සේ ඒ app එක open කරගන්න. එතන දකුණු පැත්තේ උඩ තියෙනවා තිත් තුනක්. ඒක ක්ලික් කරාට පස්සේ මේ වගේ මෙනු එකක් එනවා. ඒකේ settings ක්ලික් කරන්න. එතන උඩම තියෙනවා transport කියලා. ඒක ක්ලික් කරලා ඔයා Wi-Fi use කරනවා නම් එතන Wi-Fi දෙන්න. නැත්නම් USB cable එක ගහලත් ඔයාලට මේ app එක use කරන්න පුළුවන්. හරි. එතන යට තියෙනවා auto mute කියලා බටන් එකක්. එතන switch එක on කරන්න. ඒකට හේතුව record එකේදී call එකක් ආවොත් ඒ call එකේවත් ඔයාගේ record එකට add වෙනවා මේක on කරේ නැත්තම්. හරි. දැන් back වෙන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ පෙන්නනවා Wi-Fi යටින් පෙන්නනවා IP address එක. දැන් යන්න ඔයාගේ කම්පියුටර් එකට. හරි කම්පියුටර් එකට ගියාට පස්සේ description එකේ link එක දාලා තියෙනවා. ඒ link එක click කරාම ඔයා මේ website එකට එනවා. මේ website එකේ පහළට යද්දි Womic install for Windows කියලා තියෙනවා. ඒක click කරන්න. ඒක ඔයාගේ PC එකට නැත්නම් laptop එකට download වෙනවා. ඒකේ setup file එක open කරගත්තාම ඒකේ steps තුනක් තියෙන්නේ. දැන් ඔයා phone එකේ Womic එක open කරන් ඉන්නේ. දැන් ඔයා computer එකේ ඔයාගේ Womic එක open කරගන්න ඕනේ. එතකොට මේ වගේ box එකක් ඔයාලට පෙන්නනවා. එතන මේ connection click කරලා මෙතන connect කියන එක දෙන්න ඕනේ. දැන් මම Womic එකෙන් කතා කරන හින්දා මගේ connect වෙලා තියෙන්නේ. ඒ හින්දා තමයි මෙතන connected කියලා තියෙන්නේ. දැන් ඔයගොල්ලෝගේ තියෙන්නේ connection ගියාම connect කියන එක click කරන්න. ඒක click කරාට පස්සේ මේ වගේ box එකක් එනවා. ඒ box එකේ මෙන්න මෙතන type කරන්න ඕනේ ඔයාගේ phone එකේ පෙන්නන IP address එක. ඊට පස්සේ connect දෙන්න. එතකොට ඔයාගේ phone එකෙත් connected කියලා කොළ පාටට වැටෙන්න ඕනේ. හරි. දැන් Zoom website එකට ගිහිල්ලා description එකේ link එක දාලා තියෙනවා. Zoom desktop client කියන එකේ download button එක click කරන්න. ඊට පස්සේ ඒක ඔයාගේ laptop එකට හෝ PC එකට download වෙනවා. ඒකේ simple steps ටිකක් තියෙන්නේ. ඒක follow කරලා ඒක install කරගන්න. ඒක අමාරු නම් YouTube එකේ videos තියෙනවා Zoom install කරන්න videos එකක් බලන්න. ඔයා Zoom එක install කරගෙන open කරාට පස්සේ මේ වගේ page එකක් පේනවා. එතෙන්දී ඔයාලට Zoom account එකක් තියෙනවා නම් සාමාන්‍ය විදිහට log වෙන්න පුළුවන්. මෙතන තියෙනවා sign in with Google කියලා. ඒක click කරන්න. ඊට පස්සේ ඔයාගේ email එක click කරලා ඒ steps ටික ඉස්සරහට යන්න. මෙතන open Zoom meeting දෙන්න. මෙතන click කරන්න new meeting. මෙතන දෙන්න join with computer audio. හරි. මෙතන
වම් පැත්තේ යටම මයික් එකක් වගේ අයිකන් එකක් තියෙනවා. එතන උඩට තියෙන ඊතලය ක්ලික් කරන්න. හරි. එතන දෙන්න audio settings. මෙතන වම් පැත්තේ මෙනු එකේ audio කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ එතන microphone කියන එකේ මේ ඊතලය ක්ලික් කරලා එතන සිලෙක්ට් කරන්න microphone wo mic. ඊට පස්සේ එතන volume එක මේ වගේ දෙන්න. audio profile කියන තැන high සිලෙක්ට් කරන්න. දැන් ඔක්කොම දේවල් setup කරගෙන ඉවරයි. දැන් මෙතන record දුන්නාට පස්සේ Recording in progress. ඔයාට ඕනම් පුළුවන් audio එක විතරක් මේකෙන් record කරගන්න. මෙතන record දුන්නාම ඔයා කියන හැමදේම මෙතන computer එකේ record වෙනවා. හිතන්න ඔයා lesson එකක් හෝ presentation එකක් කරනවා නම් ඒ presentation එක open කරගෙන මෙතන record start කරලා මෙතන click කරන්න share screen. ඊට පස්සේ ඒ අදාළ presentation එක හරි නැත්නම් ඒ අදාළ screen එක මේ වගේ select කරලා දකුණු පැත්තේ යට share click කරන්න. දැන් ඔයා මේ screen එකේ කරන හැමදේම ඔයාගේ voice එකත් එක්ක කිසිම noise එකක් නැතුව record වෙනවා. හරි. ඊට පස්සේ ඔයාගේ record එක ඉවරයි නම් මෙතන දකුණු පැත්තේ යට end click කරලා end meeting for all දෙන්න. එතකොට මෙන්න මේ වගේ ඒ record එක ඔයාගේ computer එකේ save වෙනවා. ඒකට විනාඩි 2ක් හෝ 3ක් යයි. ඊට පස්සේ මේ වගේ box එකක් එනවා. ඒකේ cancel දෙන්න. එතකොට මේ වගේ ඔයාගේ ඒ record වෙච්ච file එක පෙන්නනවා. ඔයාලට පුළුවන් මේ file එක edit එකකට දාලා edit කරගන්න. මේ method එක try කරලා බලන්න. ගොඩක් softwares ගොඩක් ක්‍රම try කරලා තමයි මේ method එක use කරේ. හරි, thank you.